සංජීත අයෝඩයක් ලෙස හඳින්නේ බයි උදිතම රෙකෝඩින් එක දාලා දින් අතරය දාන්න හරි right මෙන්න මේ ඩයෝඩ් එක මේ ඩයෝඩ් එකේ ධාරාව ගලන්නේ පෙරණැඹු අවස්ථාවේදී විතරයි එහෙනම් මේ ඩයෝඩ් එකේ ධාරාවක් ගලන්නේ යන්නේ පෙරණැඹු අවස්ථාවේදී පමණයි එහෙනම්ද වැඩි යන්න යන්න මෙමගින් ධාරාව ගලන්නේ මේවා මෙමගින් ධාරාව ගලන්නේ මෙමගින් ධාරාව ගලන්නේ පෙරණැඹු අවස්ථාවේදී පමණයි अरे स्वरूपे प्रश्न हरी आदित्य देना
स्वरूपे निरूपणे क्रीम सदा कैथोडे निरूपणे क्रीम सदा कैथोडे निरूपणे क्रीम सदा सुतु हो रिधि पहति सुतु हो रिधि पहति बलालक दक्वायत अच्छी पोते दिना रूप सटा नवना पाला ना अरे अरे जो डायोटेक का ये तो मेरा सिलेंडर एक्टी है मेरा सिलेंडर आकार है क्या मेरा सिलेंडर एक्टिंग है मेरा सिलेंडर एक्टी सिलेंडर है मेरा एक अकार तक सुधु पार्टिंग हो रिधि पार्टिंग पार्ट कर ला दियो राइट सुधु पार्टिंग है रिधि पार्टिंग है पार्ट कर ला दियो फिर मैं सुधु पार्टिंग है रिधि पार्टिंग है पार्ट कर ला दिया ना प्रदेश है ना तब में ये पैसा ना माये पैसा क्या तो बड़े वेरो ये मन नेता रीना ग्रे वेरो ये रोड ये पैसा रीना ग्रे वेरो जो परिपत्ते के लाभ संबंध का दी दाना रीना वैसे करते हैं वाले जो दाना रीना रीना देखिए रहो यार करने को मुझे फिर में डायोड देखिए पैसे दिए ना सिल्वर कले के रिधि पार्टी फिर नाने राइट मित्री नाम कर रहा है प्रीति पे है ती प्रीति पे है ती वाला ल प्रीति पे है ती वाला ल अरे अरे ये वैसे परिपत्र सालकुम किया ला मैं तुमने ऐसे कर परिपत्र सालकुम किया ला मैं तुमने ऐसे कर ए बी मैं आवा हाथुम में कहता हूँ मैं सी ए की कर दी मैं आवा हाथुम ना हुआ सी ए की ताने क्या नहीं पत्ता नहीं क्या नहीं पत्ता किया हाथुम ना हुआ तो दारा वगैरह नहीं कोई क्या कोई नहीं दारा वगैरह ने धनात्मक දරවගලන්නේ ධනාග්‍රේ දා ඍණාග්‍රේ ඒක ලකුණු කරගන්න
Right. Dani Lamat cover. Pratyavartaka Dara, Richikaranaya. Indeed, Mamaka, Lian, and the Tonga Lian Yakuvarata. Come on, Pratyavartaka Dara. प्रत्यावर्तक द्वारा रुचिकरण है राइट मुकद प्रत्यावर्तक द्वारा वाक्य प्रत्यावर्तक द्वारा वाक्य ने अपने गिरे तीन कारण थे प्रत्यावर्त धारा एकम विधि है कदा नहीं है प्रत्यावर्त धारा एकम विधि है कदा नहीं है मैं प्रत्यावर्त धारा कदा नहीं आवर्तीय चलित एक विधि है मैं प्रत्यावर्त धारा कदा नहीं आवर्तीय चलित एक विधि है एक ही हुए आवर्तीय दिशा वावर विकार में धारा वगैरह ठीक है ना यम होता का दिशा में या कट है दाने पैतर रात यम होता का दिशा व रीने पैतर रात में तो मैं दिशा वावर विकार की तमाई प्रत्यावर्त धारा वगैरह धार ने अपनी लगा तो किधर डेट का कारण देगा किधर डेट का कारण देगा मैं भी दिलाई कारण नहीं भाई अभी क्या एसी कारण प्रत्यावर्तक धाराव म्या म्याव अरे मे उपकरण है अभी ना हरवांडे पुलवा सर्वेकीय एमन्नत्तं अभी क्या नाम है अगर रुचि करने अगर नहीं किया ला तो इतना सर्व धाराव बार पाप करना किया मैं तो ये ने प्रत्यावर्त धारा सतहना बट मैं आवा हरवांडे पुलवा इन्द्र बहन धारा विनाशन ने हम विलेन में क्यों विद्या रहा थी विनाशक ने हम विलेन में क्यों विद्या रहा थी धारा व धारा उनको देने हम विलेन में एक क्यों विद्या रहा थी राइट ये धारा कितना धारा उनको दे रहा थी उदाहरण එතකොට ඔය කට්ටිය දැකලා තියෙනවා වාහන වලට එහෙම හයි කරනවා හරි වාහන වලට එහෙම හයි කරනවා සෙට් හරි මොනවාද ඔය මේ පපල් එක වැඩ ගන්න තියෙන සෙට් දෙන්නේ බීට් ප්ලේයර්ස් අනේ ප්ලේයර්ස් හයි කරනවා වාහන වලට ඔය වාහනයට හයි කරන ප්ලේ එක ගෙදර ගෙනල්ලා ගැහුවොත් එහෙම වැඩ කරයිද වැඩ කරන්නේ නැහැ පිටචනවා රයිට් ඒ වගේම ගෙදර තියෙන ප්ලේයර් එක වාහනෙට ගින් ගැව්වොත් වැඩ කරයිද නැහැ වැඩ කරන්නේ නැහැ හේතුව ගෙදර තියෙන බඩු හදලා තියෙන්නේ මෙන්න මේ දිශා වෙනස් වෙන ධාරාවට හරියන්න වාහනවට අයි කරලා තියෙනවා දැන් මේ බඩු හදලා තියෙන්නේ මෙන්න මේ කියන සරල ධාරාවට හරි බැටරියකින් එන්නේ මෙන්න මේ සරල ධාරාව මේ සරල ධාරාවට උචිත වෙන විදිහ තමයි वाहने क्या लिया था दी फिर मत वाहने टाइम उन दे वाला था दी नहीं मत क्या दी थे अरे राइट इधर बड़ा अपिटा पुलुआ कौन ना मैंने मैं प्रत्यावर्तक दारा वक सरल दारा पर बटा हरा वन्ना
ප්‍රත්‍යවර්තක ධාරාවක් සරල ධාරාවක් බවට හරවන්න පුළුවන්. මෙන්න මේ ක්‍රියාවලියට තමයි කියන්නේ ඍජුකරණය කියලා. මෙන්න මේ ක්‍රියාවලියට තමයි කියන්නේ ඍජුකරණය කියලා. පැහැදිලිද? මේ ක්‍රියාවලිය තමයි කියන්නේ ඍජුකරණය කියලා. ඍජුකරණය කියන්නේ මොකද්ද? ප්‍රත්‍යවර්තක ධාරාවක් ප්‍රත්‍යවර්තක ධාරාවක් සරල ධාරාවක් බවට හැරවීම. රයිට්? ප්‍රත්‍යවර්තක ධාරාවක් සරල ධාරාවක් බවට හැරවීම තමයි කියන්නේ ඍජුකරණය කියලා. නර්මල්. රයිට්. ලියන්න. සරල ධාරාවක් යනු සරල ධාරාවක් යනු පරිපථය තුළ එක් දිශාවකට පමණක් ගලා යන පරිපථය තුළ එක් දිශාවකට පමණක් ගලා යන ධාරාවකි ධාරාවකි එමෙන්ම ප්‍රත්‍යවර්තක ධාරාවක් යනු එමෙන්න ප්‍රත්‍යවර්තක ධාරාවක් යනු ආවර්තීය දිශාව මාරු කරමින් ආවර්තීය දිශාව මාරු කරමින් ගමන් කරන සරල ධාර ප්‍රත්‍යවර්ත ධාරාවක් යනු ආවර්තීයව දිශාව මාරු කරමින් ආවර්තීයව දිශාව මාරු කරමින් ගමන් කරන පරිපථ ධාරාවකි පරිපථ ධාරාවකි පරිපථ ධාරාවකි ප්‍රත්‍යවර්ත ධාරාවක් සරල ධාරාවක් බවට පත්කිරීම වරණතුලේ සරල ධාරාවක් බවට පත්කිරීම වරණතුලේ එක් දිශාවකට පමණක් ගලන ධාරාවක් බවට වරණතුලේ එක් දිශාවකට පමණක් ගලන ධාරාවක් බවට පත්කිරීම ඍජුකරණය ලෙස හැඳින්වේ ප්‍රත්‍යවර්ත ධාරාවක් මේ ක්‍රියාවලිය ඍජුකරණය කියන එක.
अर्ध तरंग रुचिकरण है अर्ध तरंग रुचिकरण है अर्ध तरंग रुचिकरण है अर्धतरंग रुचिकरण सर्किट अर्धतरंग रुचिकरण आगंडरण एसी करंट का प्रत्यावर्त धारा निर्मिने का हरे मैं आगे संख्या ते किधर ते ना करंट के संख्या ते हर्ट्ज पना है वहाँ जिला तू लोग का हर्ट्ज पना है मैंने मैं परिणाम क्या मगीन करंट में मैंने मैं इन्हें लोगों करंट का हरे अड़ू करवा दे रहा हूँ ये बात अभी किया ना वह अवकर परिणाम किया अब तेरा परिणाम तो क्या लगी है? मेरी कोई गान बड़ा मेरी कोई गान है? अरे मटो वोनी प्रमाण ना ढूंढ कर करा देना मटो वोनी के अंदर वोल्ट तूना आई ना वोल्ट तूने अब तेरा परिणाम क्या जान लो? अबे मेरी कहाँ टेक इन्हें कहाँ मत एसी प्रत्यावर्त दारा वो मतलब माय संख्या दे रहा सिंह ने संख्या दे हर्ट पाना मतलब तो वोल्ट डेसिए भी है वोल्ट तुनगड़ा कन्वर्ट करना फरा फरा तेरा जो ना मेथड नहीं मुकदे माँ मेथड नहीं पास्ता आ रहा तो थोक रहे थे मेथड नहीं पास्ता आ रहे हैं मैंने मेरी दिया ना साइन है जो पास्ता सॉरी मेरी दिया पास्ता आ रहा मैं आगे विभव है कुछ चल रहा डेसिए तिहाई वोल्ट वोल्ट डेसिए तिहाई मेथड नहीं तो कर रहे हैं मैंने मेरे को ना सुधी මේ කොටස දිත් දෙන්නේ AC කරන්ට් එකක්. එහෙම නැත්නම් අපි කියනවා ප්‍රත්‍යාවර්ත ධාරාව. මෙතනදී වෝල්ටේජ් එක කියලා විකෝය වෝල්ට් හැබැයි 3. එහෙමද? වෝල්ට් 3. මෙයා යවනවා ඩයෝඩ් එකක් තුලින්. මෙයා ඩයෝඩ් එකක් තුලින් යවනවා. රයිට්. යවලා
अभी आज कल उपकरण है टेंशन सेट कर राइट हम बाहर में तो ना मैंने सीख दिया दें मैं करंट के अन में तो मैं बैठते तो मैं वहाँ अंतिम रूप से रहना नहीं हूँ अभी जना मैं कहता पिटोग में आउटपुट टेक मैंने मैं परिपत्य मैं दिया ना हेडे मैंने मैं डायोड देख कर आया हूँ पाम मेरा सुनो माउंट का डायोड देख की अंदर में एक दिशा हो गया ना दाराव विदराय मेहटे आने वाला आई मेहटे विदराय देखना अरे ना देखना मैं तेरे डायोड देखे मेह पे तेरे में दाराव मेहटे आने विदराय देंगे अरे राइट देखो मेह ना कारण में क्या बने मेह दिए ने क्या पैता मेह दिए ने विरुद्ध पैते කියන මේ පැත්තම හිතනවා මේ පැත්තට යනවා කියලා. මේ ප්‍රස්ථානේ මේ අග්‍රය මේ උඩ තොප්පිය තියෙන්නේ. උඩ උඩ තොප්පිය ගැලින් කියන්නේ කරන්ට් එක මේ පැත්තට යනවා කියලා. ආයෙ ටික වෙලාවක් ගිහිල්ලා යට තොප්පිය එනවා. යට තොප්පිය කියන්නේ ආයෙ කරන්ට් එක මේ පැත්තට හැරිලා යනවා කියලා. හරි. දැන් හිතනවා මේ උඩ තොප්පිය ගැ හිතන්නේ උඩට යනවා කියලා කරන්ට් එක. මොකද වෙන්නේ? ඩයෝඩ් එක මේ පැත්තට තමයි කරන්ට් එක යන්නේ. මේ පැත්ත දාන මේ පැත්ත පිනනේ. නම් මෙහෙට තමයි කරන්ට් එක යන්නේ. හරි. ඉතින් මේ පැත්තට ගියොත් කරන්ට් එක යන්න දෙනව නැද්ද? ඔව්ලක් නෑ මේ ඩයෝඩ් එකේ තියෙන මේ පැත්තට යන්න අයන්න දෙනවා. එහෙනම් මොකද වෙන්නේ? ප්‍රස්ථාරයේ උඩ තොප්පිය එහෙම වෙනවා. හරි? ඊළඟට යට තොප්පිය. යට තොප්පිය කියන්නේ ධාරාව අනිත් පැත්ත හැරෙනවා. දැන් ධාරාව අනිත් පැත්ත හැරෙනවා. මෙහෙන් එන ධාරාව මෙහෙම ගිහිල්ලා මෙතනින් එන්න පාදනවා. එන්න දෙනවද? ඩයෝඩ් එකේ මේ පැත්තට කරන්ට් එකක් එන්න දෙනවද? නෑ. අනිවාර්යෙන් ඩයෝඩ් එකේ ධනවල ඉඳන් ඍණ පැත්තටම කරන්ට් එක යන්න ඕනේ. එහෙනම් මේ පැත්තට ඩයෝඩ් එකේ කරන්ට් එකක් එන්න දෙනවද? නැහැ. එහෙනම් මේ කරන්ට් එක මේ ප්‍රස්ථාරයේ තියෙනවද? මේ ප්‍රස්ථාරයේ තියෙන විදිය, يعني යටපැත්ත දෙකෙන් ඇති වෙලා යනවා. හේතුව ඩයෝඩ් එකෙන් මේ පැත්තට කරන්ට් එකක් එන්නේ. කරන්ට් එකක් එන්න තමයි ප්‍රස්ථාරය අඳින්න විදිය. දරනවද? හරි. ඊට පස්සේ ආයෙ මොකද වෙන්නේ? ආයෙ තුන තොප්පිය. ආ ආයෙ කරන්ට් එක මොකද වෙන්නේ? ආයෙ උඩු අතර හැරෙනවා උඩු අතර හැරෙද්දී ආයෙ මොකද වෙන්නේ ඩයෝඩ් එක කරා කරන්ට් එක යන්න පුළුවන් හරි නම් මොකද ඒක ආපහු ආයෙ අඩ තොප්පිය යන්න දෙනවද කරන්ට් එක එහෙනම් මොකද වෙන්නේ මෙන්න තියෙනවා අන්තිම ප්‍රස්ථාරය හරි මෙතන තියෙනවා අන්තිම ප්‍රස්ථාරයේ මේ දෙන්නේ කාලයත් එක R හරහා ධාරාව නිවෙනවා එහෙමද තේරුම් ගන්න ඕනේ හරි ඩයෝඩ් එකේ කරන්ට් එක එක පැත්තක විතරයි යන්නේ ඒ නිසා මොකද වෙන්නේ තරංග ඔය විදියට පරිවර්තනය වෙනවා මෙන්න මේ ක්‍රියාවලිය තමයි කියන්නේ අර්ධ තරංග ඍජුකරණය කියලා එහෙමද මේක තමයි කියන්නේ අර්ධ තරංග ඍජුකරණය කියලා ඇයිද එරුණාද තුන ප්‍රශ්න දිනාද යන්න මේ සඳහා භාවිතා කරන පරිපථය මේ සඳහා භාවිතා කරන පරිපථය පහත දැක්වේ
परिपते सकस्कल विट परिपते सकस्कल विट परिपते सकस्कल विट परिणाम के सिद्ध करुण लबाने परिणाम के सिद्ध करुण लबाने परिणाम के सिद्ध करुण लबाने विभो अंतर अडू किरीमाई विभो अंतर अडू किरीमाई इंपसु परिपते तुनिं दलन दारा व इंपसु परिपते तुनिं दलन दारा व इंपसु परिपते तुनिं दलन दारा व डायोडे मगीन एक दिशा अगर पमना के लिए बड़े सिद्ध कराई एक दिशा और पावना के लिए मटे शुरू कराए में मगे अर्ध तरंग रुचिकरण है सिद्धुए में मगे अर्ध तरंग रुचिकरण है सिद्धुए राइट अंतरंग रुचिकरण है सिद्धुए राइट निर्धारण मात्र कब पूर्ण तरंग रुचिकरण है निर्धारण मात्र कब पूर्ण तरंग रुचिकरण है पूर्ण तरंग रुचिकरण राइट ये ना पूर्ण तरंग रुचिकरण ये ना अभी लग रहा है वैसे पता कर रहा हूँ राइट पूर्ण तरंग रुचिकरण ये ना अभी ये लग रहा है वैसे पता कर रहा नहीं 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 यार ने पागल होता है ठीक है तीव्र एक कल डाल यार तो नहीं यार तीव्र एक दागन मात का आवर पूर्ण तारा का रुचि करने दागन मात का आवर पूर्ण तारा का रुचि करने पूर्ण तारा का रुचि करने राइट पूर्ण तरंग रुचिकरण पूर्ण तरंग रुचिकरण दंपल
පොඩක් පැත්තට පැත්තකින් කියලා බලා ගන්න හරි මෙයාත් AC ඒ කියන්නේ අර ලොකු කරන්ට් එකකින් ගන්නවා නම් පරිණාමකයක් පරා තමයි ගන්න ඕනේ හරි පරිණාමකයක් පරා තමයි ගන්න ඕනේ මම දැනට පොඩක් කියලා දෙන්නම් බැටරියක් දාලා මේ සර්කිට් එක හදාගන්නේ කොහොමද කියලා කොන්ටි කරන්ට් එකකින් මේ සර්කිට් එක හදාගන්නේ කොහොමද කියලා කියලා දෙන්න बैटरी धनाक में भी दिए बैटरी ऋणाक में भी दिए धनात्मी ප්‍රම බනාක් වේදිකේ කරන්ට් එක යනවා අඳිනවා මේව ගියා ඉතින් මේව ගියා ඩයෝඩ් එක අරන් මෙහෙට ගියා මෙතනින් කරන්ට් එක ගියා මෙතනින් පහතට ආවා බල්බ් එක අරන් ගියා බල්බ් එකපත් වුණා මෙතනින් කරන්ට් එක ආවා මෙහෙට ආවා මෙහෙට ආවා මෙතනින් මෙහෙ මෙහෙ ගියා මෙතනින් උඩට ගියා ඩයෝඩ් එක අරන් ගියා ආයෙ මොකද වෙන්නේ මේ අග්‍රේට කරන්ට් එක යනවත් නැද්ද කරන්ට් එක යනවා බල්බ් එක පත් වෙනවද නැද්ද බල්බ් එක පත් වෙනවා මේ තියෙන එක සර්කිට් එකක් ඔය තියෙන එක සර්කිට් එකක් හරි හිතන්න මම ඔබේ බැටරිය ගහනවා අනිත් පැත්ත අරවා හරි මේ බැටරි දෙක ගහනවා අනිත් පැත්ත අරවා ඉතකොට කරන්ට් එක යනවා කියලා බලමු ආයෙත් මම මේ සර්කිට් එක අඳින්න වෙනවා නේ හරි ආයෙත් මම මේ සර්කිට් එක අඳින්නම් හරි මම උඩ මාත් කරවම हमें सर्किट का आभाव आ दियो अबे जब मुझे कराने बैटरी कहाँ वाली पत्ता रहा जब बैटरी वाली पत्ता रहा जाने कि यानी दाना क्या है दीना दाना दीना निकट लाने निकट මෙන්න මේමයි ගන්න. ධනාත්මේ නැ ඍණාත්මේට ගලනකොට කොහොමද දෙයන්නේ? ධනාත්මේ මෙහෙට ගියා, මෙහෙම ගියා, මෙහෙම ගියා, ඩයෝඩ් එක හරහා ගියා, ඉතින් උඩට ගියා, ඉතින් පහළට ආවා. බල්බ් එක හරහා ගියා, බල්බ් එක දැල්ලුණා. ඉතින් ගියා, ඉතින් ගියා. ඉතින් ගියා. දැන් මොකද කරන්නේ? මෙහෙ යන්නේ නැහැ හරිද? එකපාරක් කරන්නේ කවුරු පැත්තට ආයෙ කරන්ට් එක යන්නේ නැහැ. එහෙනම් මොකද වෙන්නේ? මේ ඩයෝඩ් එක දිගේ පල්ලෙට ගියා. ඉතින් මෙහෙට ගියා.
දෙවෙනි අවස්ථාවෙත් කරන්ට් එක ගලවන්නේ නැද්ද? බල්බ් එක පත් වෙනවන්නේ නැද්ද? එහෙනම් ගලන දිශාව මාරු වුණා කියලා කරන්ට් එක නැවතුනාද? ගලන දිශාව මාරු වුණා කියලා කරන්ට් එක නැවතුනාද? කරන්ට් එක නැවතුනේ. එහෙනම් මෙන්න මේකට අපි කියනවා ඩයෝඩ් සේතුවක් කියලා. මෙන්න මේකට අපි කියනවා ඩයෝඩ් සේතුවක් කියලා. හේතුව මෙයාගේ කොහේ කරන්ට් එක ගියත් කරන්ට් එක යනවා. පැති මාරු වී ගියත් කරන්ට් එක ගන්නවා. එහෙනම් කරන්ට් එක ගන්නවා. රයිට්. හැබැයි මේ ගලන කරන්ට් එකේ දිශාව මාරු වෙනවා බලන්න. මෙතන බල්බ් එක හරහා මේ සර්කිට් එකේ බල්බ් එක හරහා කරන්ට් එක යන්නේ කොයි පැත්තටද? පහත. बैटरी बैटरी अग्र मारु करमीन बैटरी अग्र मारु करमीन बैटरी अग्र मारु करमीन පහත පරිපථ සටහන සකසන ලදී. පහත පරිපථ සටහන සකසන ලදී. පහත පරිපථ සටහන සලකන ලදී. හරි. right. එහෙනම් බැටරිය ඒකාග්‍රයක් මේ තියෙන්නේ. මේ බැටරිය අනිත් පැත්ත. හරි. අඳගන්න සර්කිට් දෙක. මේක එක මේක දෙක හිම නැහැ. ඕන එකක් එක දෙක කියලා දාලා ඔකට කැමති දේ විඳ ගන්න. ලස්සන අඳින්න ඕනේ ඈ. මේ ඊතල දාද්දි වෙන පාටකින් දාන්න. මම වෙන පාට පෑනක් දෙන්න නිසා කළු පාටින්ම දැම්මේ. ඔකට මේ ඊතල දානකොට මේ ගමන් මාර්ගය දානකොට හරියට දාන්න. හරි ධනාග් දින ඍණාග්‍රයට යන පාරේ හරියටම දාන්න. right. අන්තරය කරමු මේක D1 ඩයෝඩ් එක මේක D2 ඩයෝඩ් එක මේක D3 ඩයෝඩ් එක මේක D4 ඩයෝඩ් එක මෙතනත් D1 D2 D3 D4 මේ පරිපථ වලට අපි කියනවා සේතු පරිපථ කියලා. මේක තමයි කියන ඩයෝඩ් සේතු කියලා. මේක අපි කියනවා සේතු පරිපථ කියලා. සේතු පරිපථ කියලා. හරි. මෙන්න මේ කොටසට මෙන්න මේ කොටු කරපු කොටසට කියනවා ඩයෝඩ් पाठ पाठी ये लगा धारी पस्त लगा बालकों माय बालन ना दे तो बालकों हम लोग हमने जाने के लिए आप दिखा ये पस्त लगा
अग्र मारे अग्र मारे अग्र मारे अग्र मारे बल्बे तुलिन करण दारावे दिशा बल्बे तुलिन करण दारावे दिशा बल्बे तुलिन करण करण दारावे दिशा विनाश लोभी यत विनाश लोभी यत विनाश लोभी यत राइट आर बैटरी पूर्ण तरंग रुचिकरण वेन्नी कोहोमद किया मन सर्किट එක ඇඳලා පෙන්නන්නා ඉස්සරවම මෙතනින් එන ප්‍රත්‍යාවත්ත ධාරාව මොකක් බය මොකක් වගේ දියවන්නේ වෝල්ට් 230යි හර්ට්ස් 50ක ධාරාව යවනවා පරිණාමකයක් තුලින් मेकर आप किए ना किए ना परिणाम के किया परिणाम के परिणाम परिणाम के अक्टूबरी जबला मुझे कर परिणाम क्या कारण वोल्टेज धाराव
කියන්න සේතුතර සේතු පරිපථයකින් සිදුවන සේතු පරිපථයකින් සිදුවන සේතු පරිපථයකින් සිදුවන සේතු පරිපථයකින් සිදුවන පූර්ණ තරංග රුචිකරණය පූර්ණ තරංග රුචිකරණය පහත් ආකාරයට සිදුවේ अंतिम धारा दिशा मारे अंतिम धारा धारा दिशा मारे रूप सटाणी पाट देखा पाचिका पाट देखे पाचिकाटी पेटी कल पाटी पत् पाटी पिटे कल पाटी नील पाटी पे වලත් පෑණි ඇද දෙක වල පෑණි ඇඳා නිල් පෑණි ටික හැමම තියෙනවා නේ හරි එතනක सुमटने
सुमटने